ජීවිතේ බොහෝ බලාපොරොත්තු සුන් වෙච්ච අය තවමත් ඒ මුල් බලාපොරොත්තු තියාගෙන ඉන්න අය ඉන්නවා. අර එක්තැන් මැදුරක කවුළු වරාගෙන ඉන්නවා වගේ. මේක වොලි නානායක්කාර මහත්මයාගේ ප්‍රථම සහ අවසාන ගීතය, එකම ගීතය ඔහු ලියපු. ඔව්, එහෙම කියනවා. ඒ වගේම සතීෂ් චන්ද්‍ර එදිරිසිංහයන්ගේ මාතර ආච්චි චිත්‍රපටයේ රෝමල් මුහුදු ගීතයක්. මට මේ දැක්ක වෙලාවේ අහන්නත් හිතුණා, ගොඩ කලකින් දැක්කේ නැති හින්දා අයියා කොහොමද සනීපෙන් ඉන්නවද කියලා සතීෂ් චන්ද්‍ර එදිරිසිංහ මහත්මයා. මේ දවස්වල නම් ඉතින් එහෙම කියන තරම් එහෙම අසනීපයක් නෑ. පහුගිය අවුරුදු ටිකක් පොඩ්ඩක් අසනීප ගතියක් තිබුණා. මේ ගීතය සංගීතවත් කරන්නේ වික්ටර් රත්නායක. නෙළුම් රත්නායක ඉන්නවා ඩ්‍රම්ස් වල. නෙළුම් මං හිතන්නේ ඉපදිලත් නෑ ඒක. නෙළුම් ඉපදිලත් නෑ ඒ ගායනා කරනවා. මේක ගීතය ගායනා කරනවා. එහෙම නේද නෙළුම්? ඉපදිලා නෑ නේද මේ කියනවා. නෙළුම් ඉතින් ඉපදිච්ච දවසේ ඉඳන් සින්දුනේ ඇහෙන්නේ. නෙළුම්ටත් මතක නෑ ඉපදිලා නැද්ද ඉන්නවද කියලා. සමහර බඩේ ඉන්න කලින් ඉඳන්ම අහන්න ඇති. දැන් අපි ඊළඟට ටිකක් වෙනස් විදිහේ ගීතයක් තෝරගන්නේ කාලෝ ෆොන්සේකා.